හලෝ ඔයාලම එකතු වෙන්නේ Python සිංහල කෝස් එකේ කරන 39 වෙනි වීඩියෝ එකත් එක්ක. කලින් වීඩියෝ වලදී අපි බැලුවා කොහොමද Numpy library එක පාවිච්චි කරලා arrays හදාගන්නේ කියලා. ඉතින් අපි බලමු කොහොමද මේ Numpy වලදී array එකක් හදාගත්තට පස්සේ ඒකේ කරන්න පුළුවන් operations ගැන. අපි යමු Python software එකට. මේ තියෙන්නේ අපි කලින් හදාගත්ත arrays කිහිපයක්. ඉතින් මම මේ සේරම අයින් කරලා මුලින්ම import කරගන්න Numpy library එක import numpy as np. දැන් අපිට මේ np කියන name එක පාවිච්චි කරලා අපේ array එක හදාගන්න පුළුවන්. array එකේ name එක දෙන්නම්මයි arr. ඊට පස්සේ ඒක assign කරගන්න පුළුවන් np.array. ඉතින් මේ array කියන්නේ function එකක් මේ np කියන variable එක ඇතුලේ තියෙන. ඊට පස්සේ අපිට මේක ඇතුලේ array එක pass කරන්න පුළුවන්. list එකක් විදිහට දෙන 1 2 3 4 5 කියලා. ඊට පස්සේ අපි මුල්ම ඔපරේෂන් එක විදිහට බලමු කොහොමද මේ array එකේ තියෙන values හැම එකකටම value එකක් එකතු කරන්න කියලා. අපිට ඒකට කරන්න තියෙන්නේ මෙහෙම array එක දාගෙන my arr ඒකට assign කරගන්නවා අපේ array එකම. හැබැයි ඒකට එකතු කරනවා දැන් මේ හැම element එකකටම එකතු කරනවා අපි මෙතෙන්දි දෙන value එක. ඉතින් අපිට එකතු කරනවා විතරක් නෙමෙයි මෙතෙන්දී ඕනම ඔපරේෂන් එකක් කරන්න පුළුවන්. ඊට පස්සේ අපි print කරගෙන බලමු my arr කියන array එක. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් මේ හැම element එකකටම 10 ගාන එකතු වෙලා තියෙනවා. හරි. අපි බලමු කොහොමද arrays දෙකක් එකිනෙකට එකතු කරන්නේ කියලා. තව array එකක් හදාගන්න my arr2 ඒක assign කරගන්නවා np.array. ඊළඟට මේ parentheses ඇතුලේ square brackets pass කරලා මේකට අපිට කැමති values ටිකක් දෙන්න පුළුවන්. ඉතින් මේ දෙක එකතු කරන නිසා මේකේ තියෙන element ගානම දෙන්නම් 10 20 30 40 50 ඒ විදිහට. දැන් මෙතන elements පහක් තියෙනවා. මෙතනත් පහක් තියෙනවා. දැන් අපි එකතු කරන්න යන්නේ my arr කියන එකයි my arr2 කියන එකයි. එතෙන්දී මම මේකෙදි අලුතෙන් array එකක් විදිහට හදාගන්නම් my arr3. මෙන්න මේ my arr කියන එක එකතුවයි my arr2. ඉතින් දැන් මේ දෙක එකතු තමයි මේ array එකට assign වෙන්නේ. ඊට පස්සේ අපිට පුනः print කරගෙන බලන්න my arr3 කියන array එක. දැන් ඔයාලට පේනවා ඇති මේ හැම එකක්ම එකිනෙකට එකතු වෙලා තියෙන්නේ. ඉතින් අන්තිම එකට 55 ඇවිල්ලා තියෙනවා. මොකද මේ 50යි මේ 5යි එකතු වුණ නිසා. ඉතින් අපි මෙතෙන්දි 50 කියන එක අයින් කරොත් ඔයාලට පේනවා ඇති error එකක් ආවා. මොකද මේකේ තියෙන elements ගන්න මෙතනක් තියෙන්න ඕන එකතු කරද්දි. හරි. ඉතින් අපිට mathematical functions තියෙන මේ numpy වලදී use කරන්න පුළුවන් array වලට. දැන් එකක් මම මේ ටික අයින් කරගන්න. my arr කියන එක තියන්න. ඊට පස්සේ මම මේ print කියන එකට parenthesis දාගෙන මොකද function එකක් use කරන්න හදන්නේ print එක ඇතුලේ. අපිට පුළුවන් මේ අර උඩ import කරගත්ත numpy library එකේ මේ variable එක np ඊට පස්සේ ඒක ඇතුලේ තියෙන function එකක් වෙන sin එක use කරන්න. ඊට පස්සේ ඒක ඇතුළට pass කරන්න පුළුවන් අර අපේ array එක. ඊට පස්සේ මේ හැම element එකකම sin values ටික මේ විදිහට array එකක් විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට තව තියෙන මෙතන cos අපිට තව තියෙන මෙතන log කියන function එක. හරි. ඉතින් මේ විදිහට values ටික ගන්න පුළුවන් log කියන එකේ මේ elements වලට අදාළ වෙන. ඉතින් numpy වලදී අපිට තව ගන්න පුළුවන් array එකක තියෙන square root එක sqrt කියන function එක use කරලා මෙන්න මේ විදිහට outputs ටික බලා ගන්න පුළුවන්. එතකොට තව අපිට මේ elements වල min එක ගන්න පුළුවන්. min කියන function එක use කරලා np එකේ. ඉතින් මේ එක කියන value එක ආවා. මොකද මේ list එකේ තියෙන අඩුම value එක තමයි මේ එක කියන්නේ. ඉතින් අපි මේ එක තැනකට බිංදුව කියලා දාගමු. ඉතින් බිංදුව කියන එක මේ විදිහට ආවා. ඉතින් අපිට max value එක ගන්නත් පුළුවන්.
max කියන ෆන්ක්ෂන් එක යූස් කරලා np.max ඊළඟට පාස් කරන්න ඕන array එක. ඉතින් 5 කියන එක ආවා. ඒක තමයි විශාලම value එක. හරි. ඉතින් අපිට තව ෆන්ක්ෂන් එකක් තියෙනවා concatenate කියලා. ඉතින් ඒකෙදි අපිට පුළුවන් දැන් එක array එකක් තියෙද්දි තව array එකක් මේ array එකට ඒ කියන්නේ එකට set කරන්න. එකතු කරන්න නෙමෙයි set කරන්න. දැන් 5න් පස්සේ තමයි ඊළඟ array එකේ තියෙන elements ටික එන්නේ. ඉතින් මම ඒකට array එකක් හදාගන්නවා myarr2 mp.array ඊළඟ parenthesis square brackets 10 20 30 කියලා දෙන්න. ඊට පස්සේ අපි කරන්න ඕන np.concatenate parenthesis ඊට පස්සේ parenthesis ඇතුලේ square brackets. ඉතින් පළවෙනි parameter එක විදිහට අපිට දෙන්න පුළුවන් myarr ඊළඟ එක myarr2. ඉතින් මේ දෙක කමා එකකින් separate කරලා දාලා තින්නේ. හරි මේක run කරාම මේ output එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ 5න් පස්සේ මේ elements එක බලා ගන්න පුළුවන්. හරි ඉතින් මෙන්න මේ දේවල් තමයි කියලා දෙන්න ඕනේ. අපි තවත් numpy වීඩියෝ එකකින් හමු වෙමු. subscribe කරන්න මගේ YouTube channel එකට.